නිරන්තරයෙන්ම තරුණ භික්ෂුන් වහන්සේලා හැටියට ඔබට අවවාද අනුශාසනාවන් කරනව ධර්ම මාර්ගයේ ගමන් කරමින් ඔබේ ජීවිතයේ පුළුවන් තරම් සදාචාරාත්මක කරගන්න පාපයෙන් වැළකීලා යහපතට ඔබේ ජීවිතය යොමු කරගන්නගෙන මෙන්න මේ ධර්මමය sannivedanaya අපි භික්ෂුන් වහන්සේලා හැටියට නිරන්තරයෙන්ම කරනවා හැබැයි නමුත් මේ වෙලාවේ මේ ශාසනීය රකින්න භික්ෂුන් වහන්සේලා රකින්න ශාසනීය සංවර්ධනය කරන විහෙර විහාර සංවර්ධනය කරන පින්වත් ඔබට කාරුණිකව මේ වෙලාවේ සිහිපත් කරන්නේ ශාසනීය රකින්න භික්ෂුන් වහන්සේලා රකින්න ඔබත් අපි මේ ගත කරන සාම්ප්‍රදායික ජීවන රටාවෙන් ඔබට කියලා මේ වර්තමාන තාක්ෂණය සංනිවේදනය ඒ වගේම විද්‍යුත් මාධ්‍ය මේ දියුණු සමාජය තුළ ඔබත් ඔබේ ජීවිතයේ පුළුවන් තරම් ආධ්‍යාත්මීයව පමණක් නෙවෙයි ආර්ථික වශයෙන් පවා ඔබේ ජීවිතයේ උපරිම වශයෙන් නැකි ඉහළම ස්ථානයකට ගෙන යාම වෙනුවෙන් ඔබේ ජීවිතයේ හැම තප්පරයක්ම යොමු කරගෙන කැපවීමින් අධිෂ්ඨානශීලීව කටයුතු කරන්න. අපි දන්නවා අපේ වගේ මගේ සම වයසේ සිටින තරුණයෝ කොච්චරනම් මේක ගම්මානයක ජීවත් වෙනවා. එක භික්ෂුවක් හැටියට තරුණ භික්ෂුවක් හැටියට මට මේ වගේ කටයුත්තක් කරන්න පුළුවන්කම ලැබුණේ තරුණ කාලේ තරුණ ශක්තියත් එක්ක. හිතන්න පුළුවන් කෙනෙක් හාමුදුරුවන්ට නම් අවශ්‍ය දේවල් පිනට ලැබෙනවා නිකන් ලැබෙනවා රට වටේ ලෝකෙ වටේ ඉන්න අය දෙනවා කියලා. ඉතින් ලංකාවේ ඉන්න හැම භික්ෂුවකටම අපිට වගේ මේ විදිහට ලැබෙන්නේ නැහැ. අපි තාක්ෂණය විශ්වවිද්‍යාලෙ ඉගෙනගෙන ඒ වගේම අපේ ජීවිතයේ බොහෝ දේවල් කැප කරගෙන නිදි වරාගෙන ඉලක්කගතව අදිෂ්ඨානශීලීව පරාර්ථකාමීව පරිත්‍යාගශීලීව ඉලක්කගතව ධෛර්ය සම්පන්නව තමයි අපි මේ आर्थिक जीवित ජීවිතයේ කොච්චර බාධක අභියෝගවත් ආර්ථික වශයෙන් ඔබට ඒ ඉලක්කය ජයග්‍රහණය කරන්න ඒ ඉලක්කය කරා යන්න අනිවාර්යයෙන්ම පුළුවන්කම ලැබෙනවා මම වාසනාව කියන දෙයට වඩා විශ්වාස කරන්නේ අපේ කැපවීම ධෛර්ය උනන්දුව ඉලක්කගත අදිෂ්ඨානය කියන මෙන්න මේ කාරණාවන් එක්ක අපේ ජීවිතේ ඕනම අරමුණක් අපිට ජයග්‍රහණය කරන්න පුළුවන් මේ දහම් පාසලේ ඉන්න තරුණ දරුවෝ ටික මේ දහම් පාසල රැකගන්න ගමේ දරුවන්ගේ සාරධර්ම වර්ධනය කිරීම වෙනුවෙන් කොයිතරම් කැපකිරීමක් කරනවද සමහර වෙලාවට රජයේ වේවා පුද්ගලික වේවා රැකියාවක් කරනවා වෙන්න පුළුවන් නිවාඩුවේ ගෙදර ඉන්න තියෙන දවස කැප කරලා පන්සල කැවිලා පන්සලත් රැකගෙන දහම් පාසල ගොඩනගාගෙන දහම් පාසල වෙනුවෙන් ඔබ අප්‍රමාණ කැපකිරීමක් කරනවා. ඉතින් මේ කැපකිරීම කරන ඔබ ඔබත් මේ ගම් ප්‍රදේශයේ ජීවත් වෙන සාර්ථකම ජීවිතේ සාර්ථක කරගත්ත ආර්ථික වශයෙන් පවා අපි දන්නවා අපි හැමෝටම අපේ ජීවිතේ සාර්ථක කරගන්න ආර්ථික ශක්තිය මිල මුදල් කියන දේ අනිවාර්යයෙන්ම අවශ්‍යයි. වර්තමාන මේ ජීවන රටාව තුළ දරුවන්ගේ අධ්‍යාපනයේ වේවා ගෙදරට අවශ්‍ය කරන ලයිට් ටික ගන්න පවා ලයිට් බිල් පවා අපි දන්නවා දහස් ගණනින් ගෙවල් වලට මේ දේවල් අරගෙන යාන වාහනයක් අරගෙන ගේදොර පිළිවෙලට හදාගෙන සාර්ථික ව්‍යාපාරයක වේවා යම්කිසි කෘෂිකාර්මික ක්‍රමවේදයක වේවා එහෙම නැත්නම් යම්කිසි නිෂ්පාදන ක්ෂේත්‍රයක වේවා ඕනම මාර්ගයක ඕනම ව්‍යුහයක් තුළ ඔබ යම්කිසි ඉලක්කයක් ඇති කරගෙන අදිෂ්ඨාන සීලීව තරුණයින් හැටියට ඔබ ඔබේ ජීවිතේ සාර්ථක කරගන්න උත්සාහ කරන්න කියලා මේ වෙලාවේ තරුණ භික්ෂුන් වහන්සේ නමක් හැටියට බොහොම ආදරයෙන් බොහොම කාරුණිකව මේ වෙලාවේ මම ඉල්ලා සිටින ගමන්